හැමෝටම සුබ දවසක්, තෙරුවන් සරණයි. විශේෂයෙන් කැනඩාවේ වෙසෙන අපේ බෞද්ධ හිතවතුන් වෙතයි මේ පණිවිඩය ගෙන එන්නේ. කැනඩාවේ බෞද්ධ උරුමය, නැත්නම් බුඩිස්ට් හෙරිටේජ් මන්ත් එකක් විදිහට, බෞද්ධ උරුම මාසයක් විදිහට නම් කිරීම සඳහා අවශ්‍ය වෙන ඊ-පෙටිෂන් එක විශේෂයෙන් මේ විසිත මහතා ඇතුළු ඒ දායක හිතවතුන් කරමින් සිටිනවා. ඉතින් මං හිතනවා බෞද්ධ විදියට මේකට ඔබගේ සහයෝගය දැක්වීම ඉතාම වටිනවා මේ වගේ වැඩක් සාර්ථක කර ගැනීම සඳහා. මොකද බුදුන්ගේ ධර්මය, බෞද්ධයන්ගේ ධර්මය, දහම කැනඩාවෙත් ව්‍යාප්ත කිරීම සඳහා. ඉතින් ඔබගේ සහයෝගය සඳහා ලබා දෙන්න. මොකද අපි දන්නවා මේ බුදුන්ගේ ධර්මය හැමෝටම අදාළයි. ඒක මේ එක දෙයකට නෙමෙයි, මොකද සියලු දෙනා වෙතමයි. ඒ නිසා මේ මම හිතනවා ඒක ලෝකෙ පුරා ව්‍යාප්ත කිරීම අතිශය වැදගත් කියලා. ඒ නිසා ඔබගේ සහයෝගය ලබා දෙන්න කියලා කාරුණිකව ඉල්ලා සිටිනවා..